දැන් අපි තුන්තොට පාලමෙන් ආපු දෙන්නගෙන් එක්කෙනෙකුව මුදා ගැනීමට යන්නේ. කළුවා මොනා හරි කියපන්. අනේ මම මේ ලයිව් එකක් දෙන්නේ දැන් මේ. මෙච්චර නොසැලකිලිමත් වැඩ නෑ. අර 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 ගහයි අර ඉන්න අර ඉන්න අර අර එකපාරට හරවන්න එපා. ඔව් එකපාරට හරවන්න හිමීට ගන්න. මෙහෙම කර මුව දාලා විස්තරෙත් අහගෙන මෙමුද? නිවාඩුව. ඔව් යමුනේ. වැඩි නිවාඩුව ගන්න නිවාඩුව. ඔව් දැන් නිවාඩුව ගන්න බං වේගෙ වැඩි. ටික ටික හිමීට කරලා ගිහිල්ලා. නැත්තම් බැහැලා වරේ. බැහැලා වරේ. එපා එපා ඕකට හැටි හැටි දැන් මේ මෙච්චර වේගෙ වැඩි. ගිහිල්ලා එනවා ජග් ගාලා. නිවාඩුව යන්න. ඔව් අර ගහක් උඩ ඉන්නවා. ඔය අත්තකට එන්න මල්ලි. අංජු. බැහැලා වරේ. මල්ලි ඔච්චර වැඩි. අපි අතක් අල්ල ගමුනේ. ඔව් ඔහොම ගන්න ඔහොම ගන්න. උඹත් යමන් තව එකෙක් යමල්ලා. ඔය ඉස්සරහට නෑ ඇත්තට කිව්වොත් ඔය අතු අල්ල ගන්න. ඔන්න මහ අත්ත අල්ල ගන්න. ස්ලෝ කරන්න ස්ලෝ කරන්න. බඳ වදිනවා බඳ වදිනවා බඳ වදිනවා. හරි හරි පෙරලෙන්න දෙන්න එපා. හරි හරි. බෑපිය තෝ කොහෙද ගියේ? ඊයේ ඉඳන්මද? මේ පැත්ත සංජය මේ පැත්තට බර වෙන්න. පාර වැඩි. කොල්ලෝ ඊයේ ඉඳන්මද? ඈ? හරි ඒක තමයි මේ පැත්තට බර වෙන්න කියන්නේ. වැඩ පාර වැඩි. ඔව් වැඩේ වැඩි. මල්ලි වරේ. මනපිය. ඔව්. බහැපන්. බහැපන් ඇතුළට ගහන්නේ. රිටර්න් වල පොඩ්ඩක් ඔය ඔය පොඩ්ඩක්. හරි හරි. අපි තල්ලුවක් දාලා දෙන්න. මල්ලි ඔය දුමක් එන්නේ මොකද්ද? වැඩ පාර වැඩි. දෙදෙනෙකුව මුදාගත්තා මේ අවස්ථාවේදී. දැන් උඹ කොහෙද හිටියේ? මෙහෙම කරමු මේ. ඈ? මේ කොහෙන්ද හන්දිය කට්ටිමාන හන්දියෙන්ද මෙහාට පීනලා ආවද ගහගෙන ආවද? ඈ? උඹ එක්ක හිටපු අනිත් කෙනා මේ කොහාටද? පොඩි මේකක් දෙන්න. ඔව් ඉන්න ඉන්න ඉන්න. පුතේ මැදට එන්න. ඔව් ඉන්න අත්ත වදි. මේක අල්ලගන්න. හරි ඔන්න ගත්තා. ඔන්න. අංජෝ දික්කන්දම ලංකට දාලා දෙන්නේ. ඔතනින් ගන්න තල්ලු කර පාරේට. මේට මේට අන්න. අපි දාගෙන වන්නේ ගමු. මං නියුට්‍රල් කරා උන් බලාගෙන අතු අල්ලගෙන ඉන්න. හරි හරි. හරි හරි නියුට්‍රල් කරලා තියාගන්න. නියුට්‍රල් කරලා තියන්න පොඩ්ඩක් රේස් කරගන්න බෑ. ඔව්. උඹ ගියේ ඉඳන් ඉන්න බා. මේ අත්ත හිර වෙලා තියෙන්නේ. ඊයේ රෑ නෑ. හරි හරි ඔන්න ගන්න ඔන්න ගන්න ඔන්න ගන්න. නෑ අත තියන්නේ. ඊට මං උඹට කෑ ගැහුවා නේද? කෑ ගහලා නුනේ නේද? අල්ලන්න අල්ලන්න ටිකක් මේ එහාට අල්ලන්න. ඊයේ රෑ ඉඳලා තින්නේ. ආ එහෙනම් ඊයේ රෑ දෙන්න එක්කෙනෙක් තියෙන්නේ. ඊයේ රෑ මම මේ අරයා ඇඟිල්ල ඔව්. හරි අර බෝට්ටු එකට ගන්න අයියෝ. ඔව් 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 ඔව්. මේක වෙන්නේ. ඔව් ඔව්. හරි හරි ඔව් දැන් බාලකව වරේ. මේ ගහ ගාවට වරේ අර අරුව අරන් ගියා. අරුව. හරි නාලක වැවෙන්න දෙන්නේ නාලක අල්ල ගන්නවා. නාලක. වරේ. ඈ? ඒකනේ මේ වැඩේ වැඩි. වැඩි වැඩි. මේ පෙට්‍රල් can අලා ගන්න. මේ මේ මේක දිගේ දීපන් මේ මේ මේවා එක. රිටා රිටා. රිටා. ඊට අල්ල ගන්නකෝ. ඔය ඉන්නවා මං ගන්න ඔහොම ඉන්න මෙහාට ගන්න. ඔයා මේ අත්ත දිගේ එන්න. අත්ත දිගේ එන්න. ඔයා අත්ත දිගේ එන්න ඔව් ඔව්. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. බෑ පිටට එන්න බැරි වෙයි. ඔයා බහින්න වතුරට. කඹේ එවන්නද? නාල කොහමද ලං වෙනකන් ඉඳපන්. කඹේ දාන්න. කඹේ දාන්න කඹේ දාන්න. අර කඹේ දාන්න. අර කඹේ දාන්න ඕන. ඔය ඉන්න මේ ගැට ගහලා තියෙනවා. ඔය එන ඔය එන. ඉස්සරහට ගන්න ඕන. ඉස්සරහට අරගන්න ඕන ඉස්සෙල්ලා මං කියන්නේ. ඔව් ඉස්සරහට ගන්න. නැත්නම් පැටලෙනවා. ඔව් මේක චුට්ට චුට්ට චුට්ට. පටල ගන්න හොඳ නෑ මැෂින් එකේ. තියාගන්න ඔහොම තියාගන්න. පීය තියෙනවා නේ අපි අතේ. ඔව් ඔහොම තියාගන්න. ඔහොම තියන්න. ඔහොම දැන් නියුට්‍රල් කරන්න ඔතට යනවනේ. ආ ඔව් ඔව් ඔව්. පාර තියෙන්නේ අර තියෙන්නේ අර තියෙන්නේ. ඔව් ඔව් ආයෙ පැත්තට යනවා. හරි හරි සුද්දේ. ඒ ආයෙ පැත්තට යනවා. පැත්තට පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා එන්න මල්ලි. ගිහිල්ලා යමුකෝ. ගිහිල්ලා යමු. ගිහිල්ලා හෙඩ් එක දාගමු. ගිහිල්ලා හෙඩ් එක දාගමුකෝ. මේ ගන්න බෑ මාටු අල්ලන්න. ඒක බෑ ගන්න. නෝමල් ගන්න. මේක වැඩි මේක වැඩි. ඔච්චර වැඩි එක මැරෙලා වතුර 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 බෝතලයක් ගත්තේ නැද්ද? වතුර ගෙනාවේ නෑ අයියේ දැන් ඔක්කොම. ආ මෙහාට අල්ලන්න ටිකක්. මේ දාන්න එපා තේරෙනවද? අරවන්න ටිකක්. පැටලෙනවා මේ මෙහෙ ගිහිල්ලා. එකයි ෆෝන් එකයි. ඔහොම බෝග අපේ ලිඳ ළඟ තියෙන ඔතන රත්නායකල ඇගේ ඔය තල් ගහ තියෙන්නේ. ඔය ලණුව දාන්නකෝ. ඔය නෑ නිවාඩු අයියේ පැත්තට. ලණු දාන්න එපා ලණු දාන්න. නිවාඩු ස්ලෝ මෝෂන් දෙන්න. ස්ලෝ මෝෂන් ගන්න. නෝමල්. ඌ හොඳ වැඩ. ගන්න ගන්න මේවා ගන්න ටක් ගාලා අත දාන්න. ඔය ගන්න. එන්න. හරි හරි. අල්ල බලන්න. කට්ටිය මේ පැත්තට යන්න එපා. අර පැත්තට කවුරු එතකොට අර වෙන්න ඕනේ. හරි හරි. මේ මූ කට්ටිය හන්දියට දාන්නේ. ආලක උඹ මේ කොල්ලට වතුර ටිකක්වත් නෑනේ. වතුර නෑ අතරින් දාලා අර තල් ගහ කමකට දාපන් තල් ගහ කමකට දාපන් ඔහොම. මෙහෙට හැඩ වැඩි. අත් එනවා මං දැක්කා මං ඒකයි නැඹුරු අත අත ඕ තාපනේ වැටෙනවා. ඔයා පීනන්න දන්නවනේ. වැටෙනවා කියන්නේ අරයා නෑ අනිත් අතට ගැහුවා. ඒකත් අල්ලගන්නේ කොහොමද? එකක් අල්ලගෙන මේක කකුලක් ඉර වුණා. කොල්ලෝ දැන් ඊයේ මේ කොල්ලෝ උඹ ඊයේ රෑද මෙහාට පීනුවේ ගහගෙන ආවේ. අර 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 වතුර පාර පේනවා අර. ඊයේ රෑ ඉඳලා ඉන්නේ. අර කටින් වල තව ළමෙක් හිටියා. නෑ නෑ පහ පාට දාන්නේ ඔහොම යන්න. බලමු ඉතින් ගස්වල බලන්න එපා. නෑ මේ කට්ටිමාන අර පාර. නෑ නෑ අපි අකුළු කට්ටිය ගත්තේ නැත්නම් නේ. ඈ? අකුළුවේ කට්ටිය ගත්තේ නෑ. නෑ නෑ. මෙහෙ යන්න ඕනේ මේ මේ. ඔය අර කාලේ දෙකක්.